දවසක් කියලා හැමෝම පිළිගන්නවා සර්විස් එක YouTube channel එකේ තියෙන තවත් වීඩියෝ එකට. අද මේ වීඩියෝ එකෙන් ටියුටෝරියල් එකක් ගැන කතා කරනවා කියලා කියන්න බෑ. මේක ප්‍රධාන වශයෙන්ම කිව්වොත් ට්‍රික් එකක් කියලා කියන්න පුළුවන් WhatsApp එකේ. ඒක කැමති කට්ටියට හදා ගන්න පුළුවන්. කැමති කට්ටියට කරන්න නැතු වෙන්න පුළුවන්. මම මේ නිකන් දැනගත්ත දෙයක් කියන්නේ. දැන් අපි සාමාන්‍යයෙන් කාට හරි WhatsApp එකේ voice message එකක් යවුවොත් අපි කාටරි WhatsApp එකේ voice message එකක් යවුවොත් ඉන්නන්නේ මෙන්න මේ විදිහන්නේ. මෙතනින් වැටිලා තියෙනවා 0.0.2.5 කියලා. ඒක තප්පර 5යි කියලා. ඒක අපිට ඕනනම් පුළුවන් පැය ගාණක් කරගන්න. පැය ගාණක් කියන්නේ voice එක ඒ voice එකමයි. මෙතන වැටෙන වෙලාව පැයක්, පැය දෙකක්, පැය තුනක් එහෙම අපිට කරලා නිකන් ෆේක් විදිහට හදා ගන්න පුළුවන්. ඒක ට්‍රික් එකක් මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ. කැමති කට්ටියට හදන්න පුළුවන්. හදා ගන්න පුළුවන්. කරලා බලන්න ඔයගොල්ලෝ ඉතින් ටෙස්ට් කරනවා නම් මේකට ඔයගොල්ලන්ට MD manager විතර ඕන වෙන්නේ. මුකුත් එඩිට් කරන්න මුකුත් මේ වෙබ් වෙන දෙයක් ඕන වෙන්නේ නැහැ. මේක MD manager එකට ඔයගොල්ලෝ ගිහිල්ලා ඔයගොල්ලන්ගේ WhatsApp එකේ එඩිට් කරන්න වෙන WhatsApp එකේ APK එකක් හදාගන්න ඕනේ. මුලින්ම මම APK එකක් හදාගන්නවා මේ විදිහට. මේක view දෙන්න ඕනේ. view දීලා ඉවරලා මෙතන classes dex කියන එකට දාලා dex එකට plus දීලා okay කියලා දීලා මේක ඇතුළට ගිහිල්ලා මෙතන search එකට ගිහලා ඔයගොල්ලෝ ගහන්න ඕනේ voice note stop කියලා. මේ විදිහට voice note stop කියලා ගහන්න ඕනේ. මේ විදිහට stop කියලා දාලා මෙතන email කියන එක දීලා okay දෙන්න. okay දුන්නොත් මේව search වෙනවා. search කරලා යොන්නට පස්සේ මෙතන තියෙනවා voice stop voice note duration කියලා. අන්න ඒක ඇතුළට ගියාට පස්සේ එතන පොඩ්ඩක් පල්ලෙහාට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා පෙන්නන්නම් බින්දුව වැඩි කිරීම 63 බින්දුව වැඩි කිරීම 3.8 කියලා. මේක ඔයගොල්ලෝ වෙනස් කරගන්න ඕනේ 63 කියන එක විදිහට 3.8 කියන එකත් එක විදිහට. ඒක වෙනස් කරලා මේ විදිහට ඔයගොල්ලෝ සේව් එක දෙන්න ඕනේ. සේව් දීලා ඉවර වෙලා බෑක් යන්න. එච්චරයි ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් මේ මීඩියා ඔබලා සේව් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට ක්ලාසස් ටික. හරි සේව් වුණා. අපි දැන් බෑක් යමු. දැන් මෙතන ඔටෝ සයින් එක ටික් එක දාලා ඔයගොල්ලෝ ඕකේ කියලා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට WhatsApp එක ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. මට ඉස්සෙල්ලා කියන්න බැරුණා. ඔයා මගේ channel එකට අලුත් එක්ක එනනම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක බලලා මට සබ් එකක් දෙන්න. ඊට එහා පැත්තේ bell icon එක තියෙනවා. ඒකේ බවට පස්සේ මම වීඩියෝ එකක් දාපු ගමන් මගේ phone එකට ගෙන්න ගන්න පුළුවන්. අනිවාර්යෙන් වීඩියෝ එකේ තියෙන හොඳ නම් like එකක් දාන්න. වීඩියෝ එකේ හොඳ නරක හැම දෙයක්ම comment section එකේ ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. දන්න කෙනෙක් යාළුවෝ හැමෝටම share කරලා මට සබ් එකක් දෙන්න. මොකද ඉස්සරහට මේ වගේ සුපිරි වීඩියෝස් කියනවා. මම ඊළඟට ගේන්නනේ මොන වගේ වීඩියෝස් දානවද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. හරි දැන් WhatsApp එක ඉන්ස්ටෝල් වුණා. අපි දැන් මේකට ගිහිල්ලා බලමු. මේක ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන වැටෙනවා පැයයි විනාඩි 47යි තප්පර 18ක් කියලා. දැන් දැක්කම මම තප්පර 10ක් විතර දාප එක පැය 2යි විනාඩි 51ක් කියලා වටනා. මේ විදිහට ඔයගොල්ලන්ට ඉතින් කිසිම වරකට වෙනස් කරගන්න පුළුවන්. එහෙනම් මම අද මේ ට්‍රික් එකක් ඔයගොල්ලන්ට කියලා දුන්නේ. ඊළඟට මොනවද ගේන්න ඕන අර මේ ඔක්කොම කමෙන්ට් සෙක්ෂන් එකේ මෙසේජ් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඒව ගේන්න. එහෙනම් ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක අනිවාර්යෙන් මොනවද දැනගත්ත නම් subscribe button එක ඔබලා මට subscribe දෙන්න. 1k ගහන්න ළඟදිම. එහෙනම් සර්විස් එකක් ලැබුණා. අලුත්ම මොඩ් එකකින් හරි ටියුටෝරියල් එකකින් හරි අපි ළඟදිම හම්බෙන්නේ. ඒක හරිස්සම